SL Soft මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද කතා කරන්න ආවේ දැන් මම ඔයාලට කලින් කියලා තිබ්බා ටියුටෝරියල් එකක් දානවා කියලා eBay එක ගැන. eBay එකේ සම්පූර්ණ ටියුටෝරියල් එකක්. account එකක් හදන තැන ඉඳන් product එක list කරන හැටි, ඊට පස්සේ product එක list කරද්දී අපි මොනවද ඒක fill කරන්නේ, ඒ දේවල්, ඒ හැම දෙයක්ම ගැන මම වීඩියෝ එකක් දානවා කියලා මම ඔයාලට පොරොන්දු වුණා. මම මේ වීඩියෝ ගණන් කරන්නේ දැන් ගොඩක් කල් කියන්නේ දැනට මේ වීඩියෝ එක කරලා මාසෙකමාරක් විතර ඇති. මට මේක එඩිට් කරලා දාන්න ටයිම් එකක් තිබ්බේ නෑ. මොකද මම මේකේ අනිත් වීඩියෝ පාර්ට්ස් ටික හදා හිටියේ. දැන් ඒ ටිකක් තියෙනවා. එතකොට දැන් මම මේ ටික සතියේට එක ගානේ මේ ටියුටෝරියල් එකේ වීඩියෝස් අනිවාර්යෙන් දානවා. දැන් මේ සතියේ මේක දාලා ලබන සතියේ සිකුරාදට ඉතුරු පාර්ට් එක අනිවාර්යෙන්ම බලන්න ලෑස්තිලා ඉන්න. අද තමයි පළවෙනි පාර්ට් එක පටන් ගන්නෙ. පළවෙනි පාර්ට් එකේ මේකේ වැඩි පාර්ට්ස් නෑ, බය වෙන්න එපා. කෑලි 4යි තියෙන්නේ. ඒ 4 දැන් මුලින්ම account එකක් create කරන හැටි ඒක හැමෝම දන්නවා. හැබැයි ගොඩක් කට්ටිය අහනවා account එකක් හදන්නේ කොහොමද කියලා. account එකක් හදන හැටි අහපු අයට තමයි මේ වීඩියෝ එක. එතකොට account එකක් හදලා ඉවරලා අපිට මොනවද ඕනි, මොනවද අපිට මේකෙන් කරගන්න තියෙන්නේ, ඒ හැමදේම ගැන මම වීඩියෝස් වලින් අනිවාර්යයෙන්ම කතා කරනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. දැන්නමත් ඔයාලා මාව subscribe කරලා නැත්නම් පහලින් ඉතරතු පාඩෙන් subscribe කියලා බටන් එකක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ side එකෙන් වැටේ bell icon එක. ඒකත් ක්ලික් කරන්න. ඊටු මම දාන videos ඔයාලා notification මාර්ගයෙන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. She got a body like a cocaine. She likes to keep the party going. These rumors got me feeling lonely. I want that body, baby, show me. She's got a body like a cocaine. She likes to keep the party going. These rumors got me feeling lonely. I want that body, baby, show me. මම මේ වීඩියෝ එක කරලා ඉවරලා පස්සේ තමයි වොයිස් රෙකෝඩ් එක දෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම Gmail account එක තමයි මුලින්ම ක්‍රියේට් කරන්නේ. මම මේක කරන්නේ මොබයිල් එකෙන්. මට ඒ වෙලාවේ කරන්න PC එක තිබ්බේ නෑ. ඊට පස්සේ මම මොබයිල් එකෙන් ඒ හිතිච්ච වෙලාවේ Gmail එකක් හදවුවා. ඒ හදලා Gmail එකෙන් ඒ වෙලේම මම eBay account එකකුත් හැදුවා. ඒක තමයි දැන් මෙතන පැහැදිලි කරන්නේ. එතකොට දැන් ඔයාලගේ Gmail එක හදන හැටි දන්නවනේ. first name last name ඒ ටික දැම්මා. ඊට පස්සේ username එක දාලා @gmail.com ගැලපෙන විදිහට ඔයාලට මෙන්න මෙතන ක්‍රියේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම උතන Gmail එක ක්‍රියේට් කරනවා. Gmail එක ක්‍රියේට් කරලා ඉවරලා අද වෙනකොට Gmail බර ගාණක් කට්ටියගේ හැදිලා තියෙනවානේ. එතකොට දැන් අපි හිතන එක දැම්මට හරියන්නේ නැහැ ගොඩක් දුරට. මොකද ඒකට ඒ විදිහ නමක් තියෙනවා කියන. එතකොට අපිට යටින් available කියලා නම් ටිකක් වැටෙනවා. ඒ ටිකෙන් අපිට email එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ remind me දීලා ඉවරලා මගේ phone number එක දීලා ඊට පස්සේ birthday එක දීලා ඒ ටික දීලා ඔක්කොම මෙතන fill කරනවා. fill කරලා ඉවරලා year එකක් දීලා ඊට පස්සේ ඒ ටික කරලා ඉවරලා next මම දෙනවා. ඔයාලට මෙන්න මේ විදිහට agree කරන්න තියෙනවා. ඒ agree කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Gmail එක create වෙලා තියෙනවා. Gmail එක create වුණාට පස්සේ දැන් අපිට බලා ගන්න පුළුවන් welcome නිපුණ soft කියලා වැටලා තියෙනවා. ඒ විදිහට තමයි email එක හැදුවේ. ඊට පස්සේ eBay කියලා තියෙනවා. මම දැන් මේක ඩෙස්ක්ටොප් සයිට් දාගන්නවා. නැත්නම් ඔයාලට පොඩ්ඩක් අමාරුයි eBay account එකක් හදන එක. ඊට පස්සේ දැන් මගේ account දෙකක් තියෙනවා. හොඳේ. දැන් මේ දෙවෙනි account එක හදන්නේ. ඒ කියන්නේ දැන් YouTube videos කරන්න මම වෙනම account එකක් හදලා තියෙනවා. එතකොට දැන් මෙතන register කියන තැනට අපි ගියාට පස්සේ උඩ තිබ්බා ඔයාලට බලා ගන්න පුළුවන්. එතන තියෙනවා first name last name දෙන්න කියලා. එතකොට මම කෙලින්ම මෙතනින් Gmail කියන එක, ඒ කියන්නේ මම දැන් හදපු Gmail එක තියෙනවානේ. ඒ Gmail එකෙන් මම මෙතන sign වෙනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් Gmail එකෙන් eBay account එක create වුණා. create account කියලා වැටුණා. ඊට පස්සේ අර නම ඒ විදිහට වැටුණා. ඊට පස්සේ මම එතනින් create account කියලා දෙනවා. create account කියන එක දුන්නාට පස්සේ ඔයාලට එතන මොකක් හරි වෙනස් කිරීමක් කරන්න අවශ්‍ය නම් ඔයාලට තියෙනවා එතන change කරන්න. ඊට පස්සේ ඔයාගේ eBay account එක create වුණා. ඊට පස්සේ දැන් ඔයාලට මම කලින් වීඩියෝස් වල කිව්වා දැන් මෙතන හදන්න ඕනි දේවල්. ඊට පස්සේ දැන් අපි මෙතන කතා කරමු මේ දේවල්. පොඩි ෂෝට් විදියට හරි මේ ටික අපිට කතා කරන්න තියෙනවා. account settings ගිහිල්ලා eBay එකේ account settings ගිහිල්ලා දැන් ඔයාගේ account එක suspend වුණා නම් නැත්නම් ඔයාලට තව account එකක් තියෙනවා නම් ඔයාලා යන්න ඕනේ කෙලින්ම දැන් ඔයාලා account එක හදපු දවසේම address කියන තැනට යන්න. දැන් ඔයාගේ account එක suspend වුණා හෝ නැත්නම් තවත් account එකක් තියෙනවා නම් හරි එතන ඔයාලා
ගියන්න ඕනේ කෙලින්ම ඇඩ්‍රස් කියන තැනට. ශිපින් ඇඩ්‍රස් කියලා තියෙනවා. මං එතැන්ට මෙතන මම ෆේක් ඇඩ්‍රස් එකක් තමයි දාන්නේ. හරි. කිසිම සැකයක් හිතන්න එපා. හිතන්න දෙයක්වත් නැහැ. මම මේ සාක්ෂි පිට පෙන්නන්න ඕනේ. දැන් ඔය කට්ටිය සමහරු කියනවා එකම ඩිවයිස් එකෙන් මට මේ එකම ඩිවයිස් එකෙන් මට account එකක් හදන්න පුළුවන්ද? එහෙම දේවල් ගොඩක් කට්ටිය කියනවා. එතකොට දැන් මම මෙතන ඇඩ්‍රස් එකක් දානවා. ෆේක් ඇඩ්‍රස් එකක්. ඊට පස්සේ ෆේක් ඇඩ්‍රස් එකක් දාලා කොළඹ කියලා ওই විදිහට ෆේක් විදිහට හදලා ඉවරලා මේ zip code එක නම් ගැලපෙන්නේ නැති වෙයි. මම එහෙම හොයන්නේ නැතුව දැම්මේ. ඊට පස්සේ අපේ මොබයිල් නම්බර් එක ෆේක් දාන්න එපා. ඒක අනිවාර්යෙන් ඔයාගේ eBay account වල use කරපු නැති මොබයිල් නම්බර් එකක්ම use කරන්න try කරන්න. නැත්නම් ඔයාලට ගැටලුවක් වෙනවා සස්පෙන්ඩ් වෙන ප්‍රතිශතය අනිවාර්යෙන් 199ක රිස්ක් එකක් තියෙනවා එතන. ඒ නිසා ඔයාලා මෙන්න මේ විදිහට මොබයිල් නම්බරයක් ඇඩ් කරන්න. ඔයාගේ account එක සස්පෙන්ඩ් වුණා නම් විතරයි හොඳේ. නැත්නම් ඔයා කලින් eBay account එකක් හදලා නැත්නම් හරි මොකොත්ම කරලා නැත්නම් සෙලින් පටන් ගන්න නැත්නම් මේ පළවෙනි පාර නම් පටන් ගන්න ඔයාලා මෙතන රියල් ඇඩ්‍රස් එක දෙන්න. ඊට පස්සේ ඔයාලා එතනින් next කරාට පස්සේ ඔයාලට මේක ආපහු back වෙන්න. මෙතන ආයෙ complete කරන්න යන්න එපා. ආපහු back වෙන්න. මොකද මේක auto complete වෙනවා. add address කියන තැනට ඕක auto complete වෙනවා. back ගිහිල්ලා refresh කරාට හරියන්නේ නැහැ. ඊට පස්සේ මම දැන් මේ මගේ Chrome එකෙන් යන්න බෑ. මොකද Chrome එකේ Gmail වැඩි. ඒකේ log out වෙනවා නම් ඔක්කොම Gmail log out වෙන්න ඕනේ. ඒ නිසා මම Firefox එකෙන් තමයි මේකේ log වුනේ. ඒ කියන්නේ එක මොබයිල් එකෙන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ship from address කියලා තියෙනවා. ඊට පස්සේ අපි ඇඩ් කරගත්ත ඇඩ්‍රස් එක ඒ විදිහට වැටලා තියෙනවා. මම ඒකේ ස්ක්‍රීන්ෂොට් එකකුත් ගහගත්ත කෝකටත් කියලා. ඒ කියන්නේ දැන් අපිට ඕක වටිනවා. ඒ කියන්නේ වැදගත් වෙනවා. දැන් හදිස්සියවත් අපේ account එක suspend වුණා. suspend වුණාට පස්සේ දැන් අපේ account එක ඇතුළට යන්න බෑනේ අපිට. එතකොට අපිට අනිවාර්යෙන් සාක්ෂියක් තියෙන්න ඕනේ. මෙහෙම ඇඩ්‍රස් එකක් තියෙන්නේ. ඒ කට්ටිය අහනවානේ. ඇඩ්‍රස් එක මොකද්ද? ෆෝන් නම්බර් එක මොකද්ද? ඒ zip code එක හරි ඒ දේවල් අහනවා. ඊට පස්සේ ඔයාලා කිසිම දවසක පළවෙනි පාර පටන් ගත්ත ගම යන්න එපා. selling කියන තැනට my eBay ගිහිල්ලා selling කියන තැනට යන්නම එපා. ඔය ටික තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඊළඟ වීඩියෝ එකේ කොහොමද PayPal එක ලින්ක් කරන්නේ? ප්‍රොඩක්ට් එක ලිස්ට් කරන්නේ කොහොමද? ඒ දේවල් ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. මේ ඔයාලා දැන් සතියකින් මේක පටන් ගන්න හදන්න එපා. දවස් 14ක් වගේ කාලයක් ඔයාලා රැඳී සිටින්න eBay account එකක් create කරලා. feedback හදාගන්නේ කොහොමද? ඊට පස්සේ feedback අපිට කීයක් අවශ්‍යද? ඊට පස්සේ අපි feedback හදාගෙන කොච්චර කාලයක් අපි selling පටන් ගන්න නැතුව ඉන්න ඕනිද? ඒ දේවල් අපි ඉස්සරහට කතා කරමු. ඊට පස්සේ PayPal එකක් හදාගන්න හැටි. ඒ දේවල් එක්කම අපි මේ වීඩියෝ එකේ ඉස්සරහට යමු. මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් like කරන්න, comments කරන්න, share කරන්න අමතක කරන්න එපා. මාව subscribe කරලා නැත්නම් පහලින් ඇතිරත් පාටින් subscribe කියලා බටන් එකත් click කරන්න. ඒක click කරාම side එකේ වැටේ bell icon එක. ඒකට ඔය ළඟ තියෙන මොකකින් හරි දමලා ගහලා යන්න. එහෙනම් අදටම සමු ගන්න. සියලුම දෙනා සුබ දවසක්. මේ SL soft. ජය වේවා.